සාදු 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 කියා අද සනසනවා, අපේ ගමේ විහාරයට පින් ගෙන දෙනවා. සාදු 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 කියා පින් ගෙන දෙනවා, අපේ ගමේ විහාරයට පින් ගෙන දෙනවා. ජයසේන මහතාට පින් පිණිස දුව ඇවිල්ලා ආධාර දෙනවා. එමෙ පියසේන මගේ පියතුමනි, ඔයාට මේ පින් බලය හේතු වාසනා වේවා. මා කර උඩ ඔසවාගෙන පියතුම සිටිය, මගේ පියතුමා වෙත මම පින්ගෙන දෙන්න. පන්සල වෙනුවෙන් පියතුම වෙතට පුදන්න, දුව ඇවිදින් පින් කඳ අද සසනට දෙන්නේ. මගේ තාත්තේ, ඔයා මාව පුංචි දා ඉඳන් ඇති දැඩි කළා. මගේ සුදු තාත්තට මම යන තැනක මගේ රත්තරන් තාත්තේ මේ පින්බලේ හේතු වාසනා කරාගෙන ඒ තාත්තට පින් දෙන්නට මෙන්න දුව ඇවිල්ලා පියසේන පියාණන්ට පින් දෙනවා. පේලි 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 සැදී පින් ගෙන දෙන්න, දුව ආවා අද දින මේ සසුනට වුන්නේ. තාත්තේ මේ පින් කඳ බල හද වැඩි වේවා, සැමදත් මේ සතර වරන් දෙවිඳු රකීවා. සැමදත් මේ සතර වරන් දෙවිඳු රකීවා. එච්.එම්. දයාවති, එස්.පී.එන්. ජයවීර යන දෙමාපියන් දෙපළට එයාගේ චූටි පුතා ඇවිල්ලා මේ ආධාර ගෙන දෙන්නේ. මගේ තාත්තේ, මගේ අම්මේ, ඔයා මා ළඟ නෑ, මා අතෑර දුර ගමනක් ගියා. චූටි පුතා මේ ලෙස පින් දෙනවා. දයාවති අම්මේ ඔබට පින් දෙනවා, ඒ සුරංග සුදු මුතු ඇවිල්ලා පින් ගෙන දෙනවා. මතු උපදින ජාතියෙත් පින් ලැබ වේවා, දෙන්නා ඒ පින් කඳ අම් මට හිමි වේවා. දෙන්නා ඒ පින් කඳ අම් මට හිමි වේවා. මගේ සුදු අම්මේ, ඔයාට හැමදාම මේ පින් කඳ හේතු වේවා වාසනාව වේවා. ජය වීරයි ඒ පියතුම නාමෙ දිලෙනවා, ආදර පුතු ඇවිදින් මේ පින් කඳ දෙනවා. මතු සසරින් සංසාරෙට පින්නත් වේවා, මගේ පියතුමා හට පින් කඳ ගෙන දුන්නා. එස්.වී. එම්. කරුණාරත්න පියාණන්ට පින් පිණිස දුව ඇවිල්ලා මේ ආධාර ගෙන දෙනවා. තාත්තේ ඔබ යන්නේ නාතන සැමරැක දෙන්නේ, ඔය හැදුවා නේද රජෙක් වගේ දුවෙක්ම වුන්නේ. සුදු මගේ දුව ඇවිදින් පියතුම වෙත උන්නේ, දෙනවා පින් කඳ අද මේ සසුනට උන්නේ. කරුණාරත්න පියාණන්ට පින් පිණිස මේ දුව ඇවිල්ලා ආධාර දෙන්නේ. තාත්තේ මම වැටි වැටි නැගිටිනකොට මාව කර උඩ තියාගෙන මගේ සුදු තාත්තේ ඔයා ගියා. ඔයාට මේ පින් බලය හේතු වේවා වාසනාව වේවා. WM ඉසුරු සදරුවන්ට නිදුක් නිරෝගී සුවය පතා මෑණියන් ආධාර දෙනවා. රතු රුධිරාණු මාට දෙව් මගේ අම්මේ, අම්මා ඇවිත් පුතා වෙතට පින්ගෙන දෙන්නේ. පුංචි දවසේ ඉඳලා උකුලේ තියා හැදුවේ සුදු අම්මා ආවා පින් කඳයි මගේ පුතේ. සුදු අම්මා ආවා පින් කඳයි මගේ පුතේ. ඉසුරු සඳරුවන්ට පින් පිණිස ඒ සුදු අම්මා මේ පින්බල හේතු වාසනා කරනවා. ඒ පුතු හතේ පින් කඳ අද ගෙන දෙනවා. සසුනට අම්මා පින් කඳ මෙලෙස පුදනවා. සතර වරන් දෙවිඳුගේ බල වැඩි වෙනවා. මේ පින් කඳ සැමදත් මේ බුදුටම ලැබෙනා. මේ පින් කඳ සැමදත් ඔබේ බුදුටම ලැබෙනා. එච් කරුණාවති ආර්.එම්. ප්‍රේමරත්න දෙමව්පියන්ට පින් පිණිස දීර්ඝායුෂ පතා හේතුව ආධාර දෙනවා. කරුණාවති අම්මේ මේ පින් ගෙන දෙනවා. ඔයාගේ සුදු දුව ඇවිල්ලා කඳ ගෙන දෙනවා. සසුන් කෙතට ඇවිදින් පින් කඳ ගෙන දෙනවා. කරුණාවති අම්මේ මේ පින් අත් වෙනවා. අම්මේ අම්මේ ඔයා වෙතයි පින් ගෙන දෙන්නේ. සුදු දුව මේ පින් කඳ අද සසුනට දෙන්නේ. සුදු දුව මේ පින් කඳ අද සසුනට දෙන්නේ. ප්‍රේමරත්න පියාණන්ටත් මේ දීර්ඝායුෂ්‍ය ලැබේවා කියලා මම සෙත් ප්‍රාර්ථනා කෙරුවා. අසංක ආදරවන්ත හිතවතානන් දුන්න ආධාර වලට මම මෙලෙස දෙන්නම්. මොන අසංක ආදරවන්ත හිතවතානනි, ඔය පන්සලේ ඉදිකරන්නේ බෝධි ප්‍රාකාරයට ඔයා දුන්න ආධාර වලට මෙලෙසින් ගෙන දෙන්න. ඔන අසංක ආදරවන්ත හිතවතාට මම සෙත් ප්‍රාර්ථනා එක්කාසු කරන්න ඕනේ. ආදරවර මහා ජාතක කළ මගේ සුදු අම්මට තාත්තට මේ සෙත් ප්‍රාර්ථනාව හේතු වේවා වාසනාව වේවා. ආඩම්බරයි අසංක ඔයාට මං සෙත් ප්‍රාර්ථනා ගෙනන්න ඕන. මොල් මිටක් ගෙනත් ඔබේ දෝෂේ දරාගෙන පින් කඳක් ඔයා සසුන් කෙතට පිදනකොට ඔය සැමදත් දෙවි රන් කඳ ඔබ රැක දෙන්න. 33 කෝටියක් දෙවිවරු ඔබ රැක ගන්න. 33 කෝටියක් දෙවිවරු ඔබ රැක ගන්න. අසංකයේ මේ පින් බලේ හේතු වේවා වාසනාව වේවා. පීබී අයුන් පුෂ්පා පුෂ්ප කුමාර කිරියත්තා කිරියම්මාට මහබ්බාට පින් පිණිස ඒ ආධාර ගෙන දෙනවා. කිරියත්තේ ඔයා මේ පින් කඳ අද ලැබ ගන්න. කුණුගුරා ඇවිත් පින් කඳ අද සසුනට දෙන්න. කිරියම්මට සෙත් බල සව වැඩි වෙන්නේ. පොතු දෙනවා පින් කඳ අද මේ සසුනට ඔන්නේ. මගේ මහප්පෙමි පින් කඳ අද අස් වේවා. ඔබ තුන් දෙනාට සැමදත් දෙවි රැක දේවා. සංසාරෙන් සංසාරයට පින් අත් වේවා. ඔය කතරගමින් කඳ සුරිඳුනි රැක දේවා. ඔය කතරගමින් කඳ සුරිඳුනි රැක දේවා. ඔය පොලිමට එන්න ඕනේ. ඔන්න රෝහණ විසින් මෑණියන්ට පින් පිණිස ආධාර දුන්නා. උගුලේ තියන් සැමදත් මව් නැලෙව්වා අම්මා. ඔයාගේ පුතු රෝහණ ඇවිත් පින් දෙනවා. අම්මේ ඔයා වෙත මේ පින් කඳ අත් වේවා. රෝහණ සුදු පුතා ඇවිත් පින් ගෙන දෙනවා. වැටෙනවා කඳුළු සුදු අම්මේ මගේ දෙනෙතේ. පින් කඳ මගේ රන් කඳ අම්මට හිමි වෙන්නේ. සැමදත් දෙවිවරු සුදු අම්මා රැක දෙන්නේ. මේ පින් බලයයි මගේ රන් කඳ අත් වෙන්නේ. මේ පින් බලයයි මගේ රන් කඳ අත් වෙන්නේ. WM RJ සුදු. සුදු එතන මෑණියන්ට පින් මිනිස්සේ ආධාර ගෙන දෙනවා. කිරි දෙතනේ කිරි දුන් මගේ සුදු අම්මේ ඔයාට දුව ඇවිල්ලා පින් කඳ අද සසුනට දෙන්න. සුදු එතනා නාමෙට පින්නත් වෙන්නේ මතු බුදු වෙන්නට මගේ අම්මට පින් දෙන්නේ. දුව ආවා අම්මේ ඔයාගේ නමට මැනින් දීපද මොමොන මේ සුදු අම්මේ රැක දෙන්නේ. නමට ඉතින් පැතුම් කවිය ගෙන දෙනවා. සුදු අම්මේ ඔයාට පින් කඳ අද වෙනවා. ඔන DM Indika Lakshan රණවිරුවාට පින් පිණිස ආධාර ගෙන දෙනවා. ගණ බිම මැරුණි සිංහලයෙකුමයි ඇවිදින් පින් කඳ ගෙන දෙනවා. ඉන්දික ලක්ෂාන් රණවිරුවාට මේ පින් කඳ මව ගෙන දෙනවා. මගේ සුදු අම්මේ පින්නත් වේවා මුතු සැම දෙවිඳුනි රැක දෙන්නේ. අම්මා ඇවිල්ලා ඒ පින් කඳ අද සසුනට අම්මේ ගෙන දෙන්න. මේ පින් කඳ හේතු වේවා රට ජාතිය ආරක්ෂා කරන ආදරවන්ත රණවිරුවන්ට ඉන්නා තැනක කතරගමේ සොමන සමන් දෙවියන් ආරක්ෂා කරන්න ඕනේ. එබත් ගීතාංජලි රණවිරුවාට පින් පිණිසේ ආධාර දෙනවා. එපාත් කියන ඒ ආදරේ අද ආයේ ලෙස පින් කඳ ගෙන දෙන්නේ. එපාත් කියන අද ආදරේ ඒ පින් කඳ අද මේ ගෙන දෙන්නේ. ආසිරි වේවා සැමරක දේවට ඒ පින් කඳ අද වේවා. අම්මේ ඔබ ඇවිදිලා පින්නේ සසුනට දෙනවා අම්මේ. ප්‍රදීප කවින්දයි රණවිරුවා වෙත පින් කඳ දෙනවා සුදු අම්මේ. පින්වත් වේවා අම්මේ. ඒ පින් කඳ හේතු වේවා වාසනාවන්ත වේවා. W Sumanawati කිරියම්මාට ඒ පින් කඳ මිනිබිරි ගෙන දෙනවා. කිරියම්මා මම තුරුලේ තියාගෙන සැමදත්තේ නැලවේ. කිරියම්මා මම තුරුලේ තියාගෙන සැමදා මා නැලවේ. සුමනාවති මගේ කිරියම්මේ මතු උපදින ජාතියේ හමු වෙන්නේ. පින් කඳ අත් වේවා කිරියම්මේ මිනිබිරි පින් කඳ මෙන්නේ. පුතා ඇවිල්ලා පිළිස පින් කඳ දුන්නා මෙතනේ. ටී.එම්. සෝමාවතී මෑණියන්ට පින් පිණිස පියන්ත සම්පත් පුතා ඒ ආධාර ගෙන දෙනවා. දෙතනේ කිරි මට දුන්නා මගේ සුදු අම්මේ ඔබ සැමදා. පියන්ත සම්පත් පුතේ ඔයා ඒ අම්මට පින් කඳ ගෙන දෙනවා. පත් වේවා පින් කඳ මගේ පුතුනේ සෝමාවති නව නමනේ. අම්මා වෙත මේ පින්වත් වේවා සුමන සමන් දෙවි රැක දේවා. ජයවර්ධන කල්පිල්ලෑව ඔයා මේ ආධාරය ගෙන දෙනවා. හල්මිල්ලෑවයි ගමේ. ඉඳලා පින් කඳ අද දෙන්නේ. ජයවර්ධන යන ලස්සන නම මේ සුදු කොළයක ලියලා දුන්නේ. අත් වේවා පින් කඳ මගේ පියතුම මතු සසරෙත් බුදු වෙන්නේ. යන්නේ නා ගමනේදී දෙවි රැක දේවා පියතුම සැමදා රැක දේවා. ඒ පින්කඳ හේතු වේවා වාසනාව වේවා. වෑගෙදර ගම හේමරත්න විසින් තම බිරිඳ වන GVM Kumari හාමිට ඒ පින්කඳ ගෙන දෙනවා. මවකගේ උණුසුම නොලබා සැපට නිදන පුතේ ඔබ ඇවිදින් බිරිඳ වෙතට පින් පුදන්න පුතේ. කුමාරි හාමි නාමෙට පින්නත් වෙයි පුතේ. සැමදත් මේ දෙවිඳුනේ රැකදී රන් කන්දේ. අත් වේවා ඔයාගේ බිරිඳට සෙත් ප්‍රාර්ථනාව හේතු වේවා වාසනාවන්ත වේවා. ඔන්න ආර්.එම්. බණ්ඩාර මෑණියන්ට පින් පිණිස දුව චතුරිකා ඒ ආධාර ගෙන දෙනවා. ආර්.එම්. බණ්ඩාර මෑණියන්ට පින් පිණිස දුව ආධාර ගෙන දෙනවා. පුතේ ඔයා හදපු නමට පින්ගෙන දෙන්නේ. අම්මා වෙත පින් කඳ අත සසුනට දෙන්නේ. ආවා පුතේ ඔයා චතුරිකා මගේ ඔයා. අම්මේ ඔයා වෙත පින් කඳ සසුනට මම දෙනා. මේ පින් කඳ සැමදත් ගන්න දෙවිඳුනි රැක දෙනා. ඒ සෙත් ප්‍රාර්ථනාව හේතු වේවා වාසනාව වේවා. වතුරැස්සි බණ්ඩාර මැණිකා විසින් පොල්ගොල්ලේ දෙමව්පියන්ට ඒ පින් කඳ ගෙන දෙනවා. වතුරැස්සේ බණ්ඩාර මැණිකයි නාමය ලෙසේ දෙමව්පියන් වෙත පින් කඳ සසුනට දෙන්නේ. මාතිනත කටදා සිට ළඟ හිටියා එසේ. අම්මේ තාත්තේ පින් කඳ දුව පුත දෙයි මෙසේ. ඒ පින් කඳ හේතු වේවා වාසනාවන්ත වේවා. කපුරු බණ්ඩා පියාණන්ට පින් පිණිස මැණිකා මෑණියන්ට පින් පිණිස ආධාර ගෙන දෙනවා. රම්මණිකා මෑණියනි ඔබටත් සෙත් ප්‍රාර්ථනා වේවා. කිරි ටික ටික සොවා මගේ කටේ තිබ්බ අම්මා වෙනුවෙන් දුව දුන්නා ඒ පින් කඳ අද පෙන්නා. අම්මේ මාගේ සුදු පින්නත් වෙයි මතු. පියතුමයේ නාමේ කපුරු බණ්ඩා යන නමේ. අඬන්න එපා සුදු අම්මේ කඳුළු දෙනෙත් දෙකේ. අඬන්න එපා ඒ පින්කඳ හේතු වේවා වාසනාව වේවා. සදීත සත්සරි විසින් එච්.පී. ගුණසේකර අත්තාට පින් පිණිස සහ එයාගේ. කුලසිංහ බණ්ඩා අත් අයට පින් පිණිස ආධාර ගෙන දෙනවා. සදිල් පුතා ඇවිදින් පින් සසුනට දෙනවා. ගුණසේකර අත් තටේ පින් කඳ දෙනවා. තාත්තා වාගේ සැමදා මගේ පුතා රැකග ඔයා. වෙද පින් කඳ අත් වේවා සුදු අතේ සදා. ඒ පින්කඳ හේතු වේවා වාසනාවන්ත වේවා. ගුණසිංහ බණ්ඩා අත් අයටත් ඒ සෙත් ප්‍රාර්ථනා එක්කාසු කෙරුවා. මේ පින් බලය හේතු වේවා වාසනාව වේවා. ජේ.එම්. රම්බණ්ඩා, ජේ.එම්. ගුණතිලක, ජේ.එම්. ජය රත්න යන දෙමළට පින් පිණිස කිරියත්තා මේ ආධාර මිනිබිරිය ගෙනලා දෙන්නේ. පින් කඳ ආද සතුන් කෙතේ අත් දැරු මගේ පුතේ. පින්නත් වේවා රම්බණ්ඩා නමටයි පුතේ. ගුණතිලකයි ජය රත්නයි ඒ දෙපළට පුතේ. සතර වරන් දෙවියන් රයේ රකී චූටි පුතේ. සාදු දෙනෙත් පියා පින් කඳ ඔබ පුතා. සාදු දෙනෙත් පියා පින් කඳ ඔබ පුතා. රත්මලේ චන්ද්‍රිකා සීනිය විසින් ඩී.එම්. චන්ද්‍රසේකර පියාණන්ට සහ එච්.බී. කුසුමාවතී මෑණියන්ට දීර්ඝායුෂ පතා ඒ සෙත් ප්‍රාර්ථනා මං ඔබට ගෙන දෙනවා. ටික ටික වතුර අරගෙන පොල් කටුවකට නාවපු අයුරු මත අයියෝ වේ දෙතොල යට. චන්ද්‍රසේකර පියතුම සිහි වෙන්න චන්ද්‍රිකා දුවේ විදින් පින් කඳ දෙන්න. ඒ පින් කඳ හේතු වේවා වාසනාව වේවා. කුසුමාවති යන අම්මාට එතනත් වෙයි එතේ. මේ පින් කඳෙන් සැමදත් දේවි රැකගයි මාගේ පුතේ. හිම් වේවා හේතු වේවා වාසනාව වේවා. පී.ඒ. මුදියන්සේ මහතාට මේ පින් පිණිස පුතා ජයතිලක ආධාර දෙනවා. කේතියන් නලවපු ඇටි සිහි වෙනවා. මුදියන්සේ මගේ පියතුමා සිහි වෙනවා. පුතා ජය තිලක නාමෙන් පින් දෙනවා. මගේ සුදු තාත්තේ පින් කඳ අත් වෙනවා. ඒ පින් කඳ හේතු වේවා වාසනාව වේවා. එත්වි ලොකු මැණිකේ මෑණියන්ට පින් පිණිස සුවේ ආධාර වෙනවා. කිරි ටික ගෙනත් මගේ කටේ. පුරවාලා. දුන්නේ රතුරු නීරානුයි කිරි කරලා. ලොකු මැණිකේ මගේ අම්මට ඉඳීලා. සුව සුබානී ඇවිත් පිල් කඳ ගෙන දෙනවා. මේ පින් කඳ හේතු වේවා වාසනාව වේවා. හිමාෂා දුව උසස් පෙළ විභාගයට ආශිර්වාද කරනවා. හිමාෂා දුවේ සියලු අපල දුබල දුරු වේවා. ඉගෙනීමේ කටයුතු සාර්ථක වේවා. ඉෂාරා දුව ඇවිදින් පින් කඳ දෙනවා. දුවට ඇවිත් පින් කඳ මේ පුද දෙනවා. උසස් පෙළ විභාගෙට පින් ගන්න ආවා පින් කඳත් සසුනට ගෙන දෙන්න. ගණ දෙවිඳු නිවාගේ නිවන ආරක්ෂා කර දේවා. ඩීවීඑම් මුතු බණ්ඩා පියාණන්ට පින් පිණිස ආධාර ගෙන දෙනවා. ආදරබර තාත්තේ මේ පින් බල හේතු වේවා. ඇති දැඩි කෙරු මගේ සුදු තාත්තේ නාමෙ ගෙනෙන්න මුතු බණ්ඩායේ පියාණන්ට පින් ගඳ දෙන්න. ඒ ඇවිදින් මේ පින් කඳ අද සසුනට ඔන්න සිත වේවා මේ සතර වරන් දෙවිඳු රකින්නේ. සිත වේවා මේ සතර වරන් දෙවිඳු රකින්නේ. WM Sumanavathi ආට පින් පිණිස එම් නිහාල් කුමාර ඒ ආධාර ඔයාටත් එක කිරි දෙල්ලේ. එහෙනම් ඔයාලට මෙලෙසින් කිරි දෙල්ලන්. ආදර වෙල් වල් සුවදට එක වෙන්න සාදු නදින් මේ පින් කඳ අත් වෙන්න ආසිරි ගුවන් සාගරයක නැල වෙන්න ඉන්නත් වේවා තුන් සැම දෙවි රැක දෙන්න. මගේ ආදරවන්ත හිතවතානනි, ඔය මල් බඳුන දෝතට අරගෙන යන්න ඕනේ හැම එක්කෙනෙක් ගාවට අතේ මිතේ තියෙන මුදල් වලින් ඕකට ආධාර කරයි. ඒ ආධාර ලබා ගන්න කියලා මතක් කරන හැම කෙනෙක් ගාවට මේ යන්න ඕනේ අතේ මිතේ තියෙන කීයක් හරි දමන්න මොන මල් බඳුනේ වටිනාකම 22300යි 300යි ඒක වෙන්දේසි කරන්න ඔයාලා ශක්තිය ලබා දෙන්න කියලා මතක් කරන්නල්. එහෙනම් මගේ ආදරවන්ත හිතවතුනි, අනා යන්න ඕනේ අයියේ හැම කෙනෙක් ගාවට මේ යන්න ඕනේ. ඔය දෙන්න තමයි ඉන්නේ මේ පන්සලට ආධාරේ. එහෙමයි අපේ එකම ගම එකම ලෙන්ගතුකම. එහෙනම් අපි ගම්මාන වලට යනකොට මම නීලවැම්ම සුන්දර පුරවරේ 3,25,000 මල් බඳුන ඒ සුන්දර විහාරස්ථානයට ආධාර එක්කාසු කෙරුවේ. එහෙනම් අපි එහෙමයි රජරට කලාකරුවන්. තව මේක වෙන්දේසිය තිබ්බේ නෑ. ඒ නිසා ඔක වටේට අල්ලන්න ඕනේ දෙන ආධාර ලබා දෙයි. අතේ මිටේ තියෙන කීයක් හරි කමක් නෑ. ඔයාලා පරිත්‍යාග කරන්නේ පින්කඳ හොඳටම ඇති. වදාපුවම් මේ ජාතක කළම්ම බුදු වේවා. මතු සැනසේවා. ඉගෙන ගන්න අච්චුරි දරුවා පුතා දුව සෑම දේ මත සතර කෝලේ දෙවිඳුන් ආරක්ෂා කර දේවා කියලා ප්‍රාර්ථනා කර දුන්නා..